ඔන්නකොල්ලෝ අද දෙක දෙලා යන්නේ අයියෙන් සනේ බ්‍රේක්. අදම මේ යන්න හදන්නේ මේ දැන් අර රස්නේ වැඩිනේ මේ කාලේ. ඒක නිසා කුරුල්ලොන්ට වතුර ඕනේ කියන්නේ නැහැ. ඒක නිසා මම හදන්න යන්නේ කුරුල්ලොන්ට වතුර වන්න මෙතන ෆොන්ට් එකක්. ෆොන්ට් එකක් හදන්න කිව්වට මට අයිඩියා එකක් නැහැ. අවුලන්නේ අපි ඇඳලා වැඩේ කරමු. අපි නම් වැඩේට කොහොමද යන්නේ? මේක ප්ලෑන් අරගෙන ඉන්නේ. දැන් ඉතින් අපි මේ ප්ලෑන ගහගත්තා. මේ තියෙන පොකුණ යාළුවනේ මේ ඉන්නවා. මේ තියෙන වටේ ගස් ටික මෙතන වඩ වැඩනවා. ගලා ගන්න එපා. ඉතින් අපි මේ කිට් එකක් දාගත්තා. මේ පේන ඇති මේ සුදු පාට ෂර්ට් එකක් කහ පාට වෙලා තනි කහ පාට. සුපිරියම වැඩේට බහින්. 1 hour later. හරි යාළුවනේ අපි මෙතන තමයි හදන්න යන්නේ ෆොන්ට් එක. මේ ගල් කැල් ටික අයින් කරගෙන ඉන්න ඕන. අපි එන ගල් කැල් ටික අයින් කරගමු පට ගමු. මේ දින යාළුවනේ පුච්ච පුදන. මේ පොඩි ගල් කැල් ටිකක් අයින් කරන්න ඕන. ගල් කැල් ටික අයින් කරන්න උදැල්ලක් ඕන. අපි එන උදැල්ල ගව් ඕන. මෙන්න තියෙන උදැල්ල එහෙනම් අපි අයින් කරගමු නේ. මොල් යාළුවනේ පොඩි අකඩද හරි යාළුවනේ පොඩි අකඩ දැබ්බයක් වුණා. අවුලන්නේ සැලෙන්නේ මේ මඩ එකයි. මෙතන අපි රවුමට දාලා පොන්ට් එක අපි යාළුවනේ දැන් මෙතන ටිකක් කාඩගත්තා. මෙතන පස්ස පට්ට හයියයි. නෑ උදැල්ලක් ගහන්න බෑ. තනි ගල් කැල්දී. මම හිතුවේ පස්ස බුළු විදිහට වල්නගෙන එන හයියයි යාළුවනේ. අපි මෙතන මේ හාරන්නවා කොහොම හරි හාරන්නත් නැතුවත් බෑ. අපි පොඩි පොන්ට් එකක් හදමු. ලොකු කුරුල්ල නෑ. ලොකු පොන්ට් හදුවොත් අපි පොඩි පොන්ට් එකක් හදමු. මෙතන තව පොඩ්ඩයි මම බලන්න යාළුවනේ. එතන හරියන්නේ නැහැ නැත්තම් කරන්නේ. පසත් අයියේ කොහොම අනේ මට බෑනේ මේක කරන්නේ පහත් අය